යාළුවනේ මං කොටුවක් පනින්නද? ආ පනින්න පනින්න. අයියේ තවත් පොඩ්ඩක් පනින්නද? ආ ආ පනින්න. අතුරු විතුරු දඹදිව තුරු රාජ කපුරු සෙට්ටියා අලුත ගෙන වන මාලට හාල් පතක් ගරලා. ඕනේ සැපේ ඉන්න ඕනේ නෑ මරා ගන්න. මට ඕනේ සැපේ ඉන්න ඕනේ නෑ මරා ගන්න. ආස නෑ මං ගහ ඕනේ. දුමක් එහෙම නැත බ්‍රෝ. දුම නෑ සැප නෑ අස දෙවියෝ නෑ මට තේරෙන්නේ නෑ බ්‍රෝ. කුමාරිකා ගහක් තියෙනවා කපලා ගමුද බ්‍රෝ? මණික. අද දෙමු බ්‍රෝ. අද ගහමු බ්‍රෝ. ඕක මගේ කෙල්ල ගත්තා බ්‍රෝ. ඔව් මොකද වුනේ මණික? ශිෂ්‍යත්ව ළඟයි කියලා කෙල්ල ලව් එක ස්ටොප් කරා බ්‍රෝ. මගේ හાર્ට් එක බ්‍රේක්. ඔයි ඉන්න අපි නම් අපිට මොකටද බා ගිනි කූරු බ්‍රෝ. අද දෙමු මචං අරපන් බිග් ජොනි දොර. අඩෝ බිග් ජී ඇවිල්ලා ඉන්න අරපන් දොර. උඹ වගේ තාත්තට පදවි නෑ. අඩෝ මේ බෝඩර් එක මට පදින්න නැත්තේ නෑ ඩෝ. මේ අපේ තාත්තගේ ඒරියාස් එක මොකද කියන්නේ? ආ අස දෙවියෝ නෑ අපේ තාත්තා ගෙදර නෑ වල. ආ මට අපේ තාත්තා මට ගැහුවා. මට ගාම මචං. මණික. මල්ලියේ නරක මිතුරන් පිළිගන්ට එපා. නංගියේ නොහොබිනාකම්.